ලෝකයේ අසරණ වුණ පාර වැරදුණු ගොඩක් මිනිස්සු ඉන්ටර්නෙට් එකේ සර්ච් කරපු ප්‍රශ්නේ මොකද්ද කියලා දන්නවද? ඒ මම කොහොමද වැඩියෙන් සල්ලි හොයන්නේ කියන කාරණය නෙවෙයි. ඒ කොහොමද මම ඇත්තම මගේ ජීවිතේ අරමුණ හොයාගන්නේ? නැත්තම් ඉකිගායි එක හොයාගන්නේ කියන කාරණය ගැන. මම මේක ඉගෙන ගත්තෙත් මෙන්න මේ ඉකිගායි ජර්නි කියන පොතෙන්. මෙන්න මේ ඉකිගායි ජර්නි පොතට අනුව ඔයාගේ ජීවිතේ ඇත්තම අරමුණ කියලා කියන්නේ ඔයා සල්ලි පස්සේ යන එකවත් ඔයා ආස දේ කරන එකවත් නෙවෙයි. මේක ඇත්තටම ප්‍රශ්න හතරක එකතුවක්. ඔයා ආසම දේ මොකක්ද? ඔයා දක්ෂ දේ මොකක්ද? මේ ලෝකෙට ඔයාගෙන් අවශ්‍ය දේ මොකක්ද? ඔයාට සල්ලි හොයන්න පුළුවන් දේ මොකක්ද? මේ පොතට අනුව ඔයාට ආසාවයි දක්ෂතාවයයි තිබ්බොත් ඔයාට සල්ලි නැති වෙනවා. ඔයාට සල්ලි දක්ෂතාවයයි විතරක් තිබ්බොත් ඔයාට ජීවිතේ බෝරින් වෙනවා. මේ ප්‍රශ්න හතරටම ඔයා එකපාරට උත්තර හොයන්න පටන් ගන්න ඕන. මේ ප්‍රශ්න හතරටම උත්තර හම්බුනොත් විතරයි ඔයාගේ ජීවිතේ ඔයා හොයන ඇත්තම අරමුණ නැත්තම් ඔයාගේ සාර්ථකත්වයට ඔයාට යන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාට කරන්න එක්සර්සයිස් එකක් තියෙනවා. මේ ඉකිගායි එකේ සර්කල් හතර දැම්ම කොලයක ඇඳ ගන්න. ඇඳලා බලන්න මේ කරුණු හතරට මේ ප්‍රශ්න හතරටම එකපාර ඔයාට උත්තර හොයන්න පුළුවන් විදියට ඔයාගේ ජීවිතේ හැඩගස්ස ගන්න. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ ජීවිතේ හරි අරමුණ මෙන්න මේ ඉකිගායි ජර්නි පොතේ කියන විදියට හොයාගන්න.